ಐಬ್ವಾನ್ ಒಬೆಕ್ವನೆ ಸ್ವಾಧೀನ ರೂಪವಾಹಿನಿ ಸೇವೆ ಮಧ್ಯಾಹ್ನ ಪ್ರವೃತ್ತಿ ವಿಕಾಶ್ಯ ಸಮಕಿನ್ ಪ್ರಥಮೇನ್ ಪ್ರವೃತ್ತಿ ಸ್ಥಳ ಎಂದಿರಿ ನೀತಿಯ ಪಣವಾಯತಿ ಕಂಪಹ ದಿಸ್ವಿಕ್ಕೆ ಆದಾಯ ಅಹಿಮಿ ಪೌಲ್ ವೆತ ರುಪಿಯಾಲ್ ಪಂದಹಸೇ ದೀಮನಾವ ಅತ್ತಡಂಗುವೇದೀ ತರುಣಯಕು ಮೇಯಾಮ ನಿಸಾ ಪೂಗಡ ಪೊಲೀಸಿಯೇ ಸೆರೇನ್ ಅತುಲು ಅಟಕ್ ಅತ್ತಡಂಗುವಟ ತವಮತ್ ಸಕ್ರಿಯ ಬ್ರೆಂಡಿಕ್ಸ್ ಪೊಕುರ ಪಮನೈ ಸಮಾಜ ಗತವ ನೆಹ ಪಾಲನೆ ಕರಗನ್ನ ಪುಳುವನ್ ಹಮುದಾಪತಿ ಕಿಯಾಯಿ ನಿರೋಧಾಯನ ಎಂದಿರಿಯ ಕಡು 265ಕ್ ಪೊಲೀಸ್ ದಲೇ ದೆನ್ ದೇಶೀಯ ಪಾತ್ ಕೊರೋನಾ ವ್ಯಾಪ್ತಿಯ ಸಮಗ ನಿರೋಧಾಹಿನ ಎಂದಿರು ನೀತಿಯ ಪನವಾಯತಿ ಗಂಪಹ ದಿಸ್ರಿಕೆ ಜೀವನೋಪಾಯ ಅಹಿಮಿ ಪೌಲ್ ಸಂದಹಾ ರುಪಿಯಲ್ ಪಂದಹಸೆ ದೀಮನಾವು ಲಬಾದೀಮಿಟು ರಾಜ್ಯ ತೀರುಣಿಯ ಕೃತಿಮಿನವಾ ನಿರೋಧಾಹಿನ ಎಂದಿರು ನೀತಿಯ ಕ್ರಿಯಾತ್ಮಕ ಪ್ರದೇಶವಲ ಜೀವನೋಪಾಯ ಅಹಿಮಿವು ಪೌಲ್ ಸಂದಹಾ ರುಪಿಯಲ್ ಪಂದಹಸೆ ದೀಮನಾವು ಲಬಾದೀಮಿಟು ತೀರಣೆ ಕರೆಯತಿ ಬವಾಯಿ ಅಮಾತ್ಯ ಪ್ರಸನ್ನ ನನತುಂಗ ಮಹತಾ ಪ್ರಕಾಶ ಕರಣ್ಣಿ ಜನಾಧಿಪತಿ ಗೋಟಾಭಯ ರಾಜಪಕ್ಷ ಮಜಿತುಮಾಗೆ ಸಹ ಅಗ್ರಾಮಾತ್ಯ ಮಹಿಂದ್ ರಾಜಪಕ್ಷ ಮಹತಾಗೆ ಉಪದೇಶ ಮತ್ತು ಆರ್ಥಿಕ ಪುನರ್ಜೀವನ ಸಹ ದರಿದ್ರತಾ ಉತ್ತರಣ ಕಿರಿಮ ಸಂದಹಾವನ್ನು ಜನಾಧಿಪತಿ ಕಾರ್ಯಸಾಧಕ ಬಲಕಾಯಿ ಸಭಾಪತಿ ಬೆಸಿಲ್ ರಾಜಪಕ್ಷ ಮಹತಾಗೆ ಮೆದಿಹತ್ವೀಮೆನ್ ಮಿಸ್ನಹಾ ರುಪಿಯಲ್ ಕೋಟಿ ಹತಲಿಯಾಕ್ ಮೇನ್ ಕರತಿ ಮೇನವಾ ಮಿಣುವನ್ಗೊಡ ದಿವುಲಪಿಟಿಯ ಅತ್ತನಗಲ್ಲ ಸಹ ಮೀರಿಗಮಯನ ಪ್ರಾದೇಶಿಕ ಲೇಖಂ ಕೊಟ್ಟಹಾಸವಲ ಪೌಲ್ 72345ಕಟ ನಿಮ್ಮ ದೀಮನಾವ ಲಬಾದೀಮಟ ನಿಯಮಿತಾಯಿ ಅನಿದ್ದಾ ಸಿಟ ಮೇಮ ರುಪಿಯಲ್ 5000 ದೀಮನಾವ ಲಬಾದೀಮಟ ಕಟಿಯುತ್ತ ಯೋದಾಯತಿ ಬವ ಗಂಪಹ ಡಿಸ್ಟ್ರಿಕ್ಟ್ ಲೇಖಂ ಸುನಿಲ್ ಜಯರತ್ನ ಮಹತಾ ಪವಸನವಾ ಸಮೃದ್ಧಿ ಸಂವರ್ಧನ ಡಿಪಾರ್ಟ್ಮೆಂಟ್ ವೇ ಸಂಬಂಧಿಕರಣ ಯಡತೆ ಮೇ ಮೂಲಾಧಾರ ಲಬಾದೀಮಟ ಕಟಿಯುತ್ತ ಕಿರಣ ವ್ಯಾತಿ ಪೊಲೀಸ್ ಅತ್ತರಂಗೂಟ ಗತ್ ತರುಣೇಕು ಮೇಯಾ ಮೇ ಸಿದ್ಧಿಯ ಸಂಬಂಧೇನ್ ಪೂಕಟ ಪೊಲೀಸ್ ಸಕಕರೇಕು ಅತುಲು ಆಟತಿನೇಕ್ ಅತ್ತರಂಗೂಟ ಕಿನ ತಿಬಿನವಾ ಸಿದ್ಧಿಯ ಸಂಬಂಧೇನ್ ವಡಪರಣ ಪೊಲೀಸ್ ಪತಿವರಾಗೆ ಉಪದೇಶ ಮತ ವಡತುರು ಪರೀಕ್ಷಣ ಕ್ರಾತ್ಮಕ ಬವಾಯ್ ಪೊಲೀಸ್ ಪವಸಾನ್ನೇ ಪಸುಗಿಯ ದಿನಕ ಪೂಗಡ ಪೊಲೀಸ್ ವಸಮೇ ಮಂಡಾವಳ ಪ್ರದೇಶ ತರ ತರುಣೇಕ್ ಮಿಯಗಿಯ ಏ ಮಿಯಾಮೆ ಸಿದ್ಧಿಯಟ ಅದಾಳವ ವಿಮರ್ಶನ ಪವತ್ತನು ಲಭ್ಯ ಮೇ ತರುಣ ಮಿಯಗಿಯ ಪೊಲೀಸ್ ಅತ್ತಡಂಗುವೆ ಸೀಟ ರಾಗಮ ರೋಹಳಟ ಅತುಲತ್ ಕ್ರಿಮಿ ನನತುರುವ ಎಹಿದಿ ಅದಾಳ ಸಾಕ್ಷಿಕರುವನ್ ಪ್ರಕಾಶಕಲ ಕರುಣು ಮತ ಪಿಟಸ್ತರ ಪುದ್ಗಲೀನ್ ಹದ್ದನೇ ಕತ್ತಡಂಗುಡ ಗಣ ತಿಬಿನ ಪೊಲೀಸಿಯ ಮೀಟ ಅಮತರವ ಮೇ ಸಿದ್ಧಿಯ ಸಂಬಂಧೇನ್ ಪೂಗಡ ಪೊಲೀಸ್ ಠಾಣೆಟ ಅನುಯುಕ್ತ ಪೊಲೀಸ್ ಸೆರೆಯನ್ ವರೆಗ್ದ ಅತ್ತಡಂಗುಟಗಿನ ತಿಬಿನೋ ಅಹು ಅದ ದಿನ ಅಧಿಕಾರಿನೇಟ ಇದ್ರಿಪತ್ ಕಿರಿಮಠ ನಿಯಮಿತವ ತಿಬಿನೋ ಮೇ ಸಂಬಂಧೇನ್ ತಾವುದುರಟ ಗಂಪಹ ಜ್ಯೇಷ್ಠ ಪೊಲೀಸ್ ಅಧಿಕಾರಿವರೆಯಾಗಿ ಅಧೀಕ್ಷಣೆಯಾಡತೆ ಸಹಕಾರ ಪೊಲೀಸ್ ಅಧಿಕಾರಿವರೇ ಕ್ವಿಸಿನ್ ವಿಮರ್ಶನೆಯಾಗಿ ಸಿದುಕನ್ನು ಲಭಣೋ ಮೇದಕ್ವಾ ಮೆರಟಿನ್ ಕೊರೋನಾ ಆಸಾದಿತ್ಯಾನ್ ಪಂದಹಸ್ ಹಾರಸಿಯ ಹೆತ್ತ ಪಸ್ತಿನಕು ವಾರ್ತಾ ವೀತಿ ಬೆನವ ಯಾತ್ರಿನ್ ತುಂದಹಸ್ ಹಾರಸಿಯ ಅಟದಿನಕು ಪೂರ್ಣ ಸುವೇಲಬ ರೋಹಲ್ ವಲಿನ್ ಪಿಟವ ಕುಸ್ತಿ ಬೆನವ ಈಯೇ ದಿನೇ ತುಲ ಮೆರಟಿನ್ ಕೋವಿಡ್ ಆಸಾದಿತ್ಯಾನ್ ಎಕಸಿ ವಿಸಿ ಎಗ್ದಿನಕು ಹದುನಾಗದ್ ಬವ ಕೋವಿಡ್ 19 ಪೆತಿರಿಮ ವೆಲಕ್ವಿಮೇ ಜಾತಿಕ ಕ್ರಿಯಾನುತ ಮಧ್ಯಸ್ಥಾನೆಯ ಪೌಸನವ ಇನ್ ಹೈದಿನಕು ವಿದೇಶಾನಿ ಸಿಟ ಮೆರಟ ವೆತ ಪೆಮಿನ ನಿರುದಾಹಣೆ ಮೇ ಸಿಟಿ ಪುತ್ಕಲ್ಯಾನ್ ಫಿಲಿಪಿನ ಜಾತಿಕ ಮೂದು ಆರಕ್ಷಕ ನಿರ್ಧಾರದಿಂದ ದಿನಕು ರುಸಿಯಾನು ಜಾತಿಕ ಮೂದು ಆರಕ್ಷಕ ನಿರ್ಧಾರಿಯಕು ರತಮೂದ ಪ್ರದೇಶಿಯೇ ಮೂದು ಆರಕ್ಷಕಿಯಕು ಎಕ್ಸತ್ ಅರಾಬಿ ರಾಜ್ಯ ಮೆರಟ ಪೆಮಿನ ಪುತ್ಕಲೇಕು ಸಹ ದಕ್ಷಿಣ ಆಫ್ರಿಕಾ ವಿಸಿಟ ಪೆಮಿನ ಪುತ್ಕಲೇಕು ಈಟ ಅತುಲಾತ್ ಅಣಕುತ್ ಎಕಸಿಯ ಪಹಲು ದಿನ ಮಿನುವನ್ಗುಡ ಎಂಗಲುಂ ಕಂಹಲೆ ಸೇವಕ್ಯಾನ್ಗೆ ಆಶ್ರಿತಯಾನ್ ಬಣವ ಈ ಅಣುವ ಮಿನುವನ್ಗುಡ ಎಂಗಲುಂ ಕಮ್ಮಲ್ ಕೋವಿಡ್ ಪಕುರೆ ಆಸದಿತ್ಯಾನ ಸಂಖ್ಯೆ ದಹಸೆ ದಕ್ವಾ ಇಹಲಗುಸ್ ಅತಿಬವಾಯಿ ಸೌಖ್ಯಾಂಶ ಪೆನ್ವಾದೆನ್ನೇ ಎಂಬ ಪಿರಿಸೆನ್ ಎಕ್ ದಹಸ್ 41 ದಿನಕು ಎಂಗಲುಂ ಕಮ್ಮಲ್ ಸೇವಕ್ಕೆ ಅನ್ವನ ಅತರ ಅನೇಕ 975 ದಿನ ಅವನ್ಗೆ ಸಮೀಪತಮಯಾನ್ ರಜೆ ಹೆಟಿಯಟ ಅನೇಕುತ್ ಪಾರ್ಶ್ವಕಾರ ಕರುವಂಗೆ ತಿಯನ ಪ್ರಧಾನಮ ಬಲಾಪುರತ್ವ ತಮ ಹೆಕ್ಕಿ ಇಕ್ಮನಿಂಗ್ ಮೇಕ ನವತ ಯಥಾತತ್ವೇಟ ಪತ್ಕರ್ಲ ರಟೇ ಸಮಾಜ ಆರ್ಥಿಕ ಕಟೆಯುತು ಯಥಾವತ್ ವಿಧಿಯಟ ಸಹ ಸಾಮಾನ್ಯ ಅತಟ ಕರಗೆನೆ ಎಮೆ ಅವಸ್ಥಾವ ಉದಾಹರ ದೀಮ ಬಯನತ್ವ ಕಿಯನ್ನ ಪುಲ್ವ ಮೇಕ ಅಯಹಪತ್ ತತ್ವಯಕ್ ನಾನ್ ನೆವಿ ಮೇ ತತ್ವಯ ಅಯಹಪತ್ ತತ್ವಯ ಬಾವಟ ಪತ್ವೆನ್ನೇ ಅಪೇ ಪಾಲನೆಯ ತೊರ ಮೇಕ ಪ್ಯತಿರೆಂಡ ಗತ್ತೋತ್ ಪಾಲನೆಯ ತಾಮ ಅಪಿ ಅತೇ ತಿಯನ್ನೇ ಮೇಕ ಅಪೇ ಪಾಲನೆಯ ಗಿಲಿಹುನೋತ್ ತತ್ವಯ ಅಯಹಪತ್ ವೈ ಕೇಲ ಅಪಿ ಹಿತನೋ ಅಪಿ ಸೇಲ ದಿನಾಮ ಎಕ್ಕುನೋತ್ ಈ ತತ್ವ ಉದ್ಗತ ನೋವಿ ಆ ರಕ್ಷಾ ಕರಗಂಡ ಪುಲುವಂಗ್ವಿ ಮೇ ಅತರ ದೋಹಾ ಕಟಾರ್ ಹಿಸಿಟ ಪುತ್ಕಲನ್ 25 ದಿನಕು ಅದ ಉದಾಸನ ಕರುಣಾಯಕ ಗುವಂತುಟು ಪಲಿನ್ ದಿವಿನಟ ಲಂಗ ಅವುನ ಔನ್ ನಿರೋಧಾಯನ ಮಧ್ಯಸ್ಥಾನ ಕರಾಯಂ ಕಿರಿಮಟಾಯಿ ಪಿಯವರ ಗೆನುಣೆ ತ್ರಿವಿಧ ಹಮುದಾವ ಪಾತ್ವಾಗನ ಯನ ನಿರೋಧಾಯನ ಮಧ್ಯಸ್ಥಾನ ವಲಿನ್ ನಿರೋಧಾಯನೆ ಸಾರ್ಥಕವ ಅವಸಾನ ಕಲ ಪುತ್ಕಲನ್ 65 ದಿನಕು ನಿವಸ ಬಲಾಪಿಟುವ ಗಿಯಾ
ඒ අනුව නිරෝධායනය අවසන් කළ පුද්ගලයන් සංඛ්‍යාව 53,937ක්. තවත් පුද්ගලයන් 9,386 දෙනෙකු නිරෝධායනයෙන් සිටින්නේ මධ්‍යස්ථාන 82ක් තුලයි. ඊයේ දිනය තුල PCR පරීක්ෂණ 8,724ක් සිදු කර ඇති අතර මේ දක්වා දිවයින පුරා PCR පරීක්ෂණ 374,448ක් සිදු කර ඇති බවයි COVID-19 පැතිරීම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානය පවසන්නේ. මේ අතර මෙරට තුලින් ආසදිතයන් වාර්තා වන්නේ මිනුවන්ගොඩ ඇඟලුම් කම්මල් කොරෝනා පුකරෙන් පමණක් බව යුද හමුදා ප්‍රති ලේකම් ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා පවසනවා. ඊයේ දිනේදී වාර්තා වුණා කොළඹ වරායෙන් කොවිඩ් ආසාදිතයන් 5 දෙනෙක් වාර්තා වෙලා තිනවා මේ දක්වා මේ සියලුම ආශ්‍රිතයන් සොයාගෙන ගියාම හමුවන්නේ මිනුවන්ගොඩ කම්මල හා අතුච්ච පොකුරට සම්බන්ධ වෙච්ච ආයලුවන් ඉදිරි සතිය ඉතාමත් වැදගත් වෙනවා නමුත් ළඟම ආශ්‍රිතයන් කියන පුද්ගලයන් සියලු දෙනාම අපි පැය 24ක් වැනි කෙටි කාලයක් තුළ ඔවුන් අපි නිරෝධායන මධ්‍යස්ථාන වෙත රැගෙන ගොස් නිරෝධායන කරනු ලැබුවා ඉතින් අපිට ලබා දුන් තොරතුරු අනුව ඒ සත්‍යයක් නම් ඔව් එවැනි ආශ්‍රිතයන් අපි මේ වෙනකොටත් සමාජයෙන් ඉවත් කළා තිබෙනවා ඔවුන්ට අමතක වුණා නම් අතපසු වෙලා නොකිය හිටපු කණ්ඩායමක් හිටියා නම් ඔවුන්ට ඉදිරි සතියේ තමයි ආසාදිතයෙක් වීම හැකියාව තිබෙන්නේ නිරෝධායන ඇඳිරි නීතිය කඩකළ පුද්ගලයන් 265 දෙනෙකු අතරංගුටකින් ඇති බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා පවසනවා. නිරෝධායන ඇඳිරි නීතිය පවතින ප්‍රදේශවල වෙළඳසැල් සහ ඖෂධ වෙළඳසැල් අද දිනේද වසා තිබෙන බවයි පොලිස් මාධ්‍ය ප්‍රකාශකවරයා වැඩිදුරටත් ප්‍රකාශ කළේ. නිරෝධායන ඇඳිරි නීතිය තවදුරටත් ගම්පහ දිස්ත්‍රික්කයේ පොලිස් බල ප්‍රදේශ 19ක් ආශ්‍රිතව ක්‍රියාත්මක වෙනවා. මෙම කාලය තුළ සංචාරණ සීමා ඒ ආකාරයටම බලපැවැත්වෙනවා. අද දිනේ යම් ආහාර වෙළඳසැල් හෝ ඖෂධ වෙළඳසැල් විවෘත කිරීමට අවසර ලැබෙන්නේ නැහැ. ඒ නිසා අපි මේ ප්‍රදේශ ජනතාවගෙන් ඉල්ලා සිටිනවා නිවෙස් වලටම වී රැඳී සිටින ලෙසට. නිරෝධායන ඇඳිරි නීතිය ආරම්භ කළේ පසුගිය 4 වෙනිදා. එදා සිට මේ දක්වා කාලය තුළ පුද්ගලයන් 265 දෙනෙක් අත්අඩංගුවටගෙන තිබෙනවා. අද උදෑසන 6 න් අවසන් වූ 24 තුළ පමණක් පුද්ගලයින් 53 දෙනෙකු අත්අඩංගුවටගෙන තිබෙනවා. ඒ අනුව නිරෝධායන ඇඳිරි නීතිය මෙවර පැනවූ දිනේ සිට මේ දක්වා කාලය තුළ වැඩිම පිරිසක් අත්අඩංගුවට ගත්තේ ඊයේ දිනේ. ඒ පිරිස 53ක්. එම පිරිසෙන් බහුතරයක් අත්අඩංගුවටගෙන තිබෙන්නේ ගම්පහ සහ සීදුව දොම්පේ පොලිස් බල ප්‍රදේශ ආශ්‍රිතව. ඒ වගේම මෙම කොවිඩ් ව්‍යාප්තිය පිළිබඳව නිරන්තරයෙන් අපි අවධානයෙන් සිටියත් පොලිස් රාජකාරිය සම්බන්ධයෙන් සිදු කෙරුණා වෙනත් දූෂණ විරෝධී කටයුතු සම්බන්ධයෙන් තිබෙන පොලිස් රාජකාරිය කිසිම ආකාරයක නවතා දැමීමක් සිදු වී නැහැ. විශේෂයෙන්ම නීති විරෝධී මත්ද්‍රව්‍ය, නීති විරෝධී මත්පැන්, ඒ වගේම සංවිධානාත්මක අපරාධ මර්ධනය මේ කටයුතු ඒ ආකාරයටම සිදු වෙනවා. විශේෂයෙන්ම ශ්‍රී ලංකා පොලිසිය හැටියට එක් පැත්තකින් නිරෝධායන ක්‍රියාවලියට සහයෝගය දක්වනා වගේම අනෙක් පැත්තෙන් අපේ ප්‍රමුඛ කාර්යභාරය වන අපරාධ මැඩලීම සහ අපරාධ විමර්ශනය ඒ ආකාරයටම සිදු කරනු ලබනවා. පාස්කු ප්‍රහාරය වළක්වා නොගැනීම සම්බන්ධයෙන් තමන්ට වගවීමක් තිබුණද කිසිදු අවස්ථාවක තමන් වගකීම් පැහැරහැරීමක් සිදු නොකළ බව හිටපු පොලිස්පති පූජි ජයසුන්දර මහතා පවසනවා. පාස්කු ප්‍රහාරය පිළිබඳ විමර්ශනය කරන ජනාධිපති කුමසු මහමුවේ ඊයේ දිනේදී සාක්ෂි ලබා දෙමින් ඒ මහතා වැඩිදුරටත් සඳහන් කළේ ප්‍රහාරයට සම්බන්ධ මෙතෙක් හෙළි නොවූ රහසිගත සහ අති රහසිගත කරුණු බොහොමයක් පවතින බවයි. පාස්කු ප්‍රහාරය පිළිබඳව විමර්ශනය කරන ජනාධිපති කොමිෂන් සභාවේදී හිටපු පොලිස්පතිවරයා ඊයේ දිනේදී සාක්ෂි ලබා දුන්නේ 11 වෙනි වතාවටයි. සාක්ෂි විමසීම ආරම්භ කරමින් අතිරේක සොලිසිටර් ජනරාල්වරිය විමසා සිටියේ ජයසුන්දර මහත්මයා. ප්‍රහාරයට කලින් දවසේ නිලන්ත ජයවර්ධන වූ ලේඛනයේ සහරන් හෂිම් සහ ඔහුගේ අනුගාමිකයන් ගැන පැහැදිලිව සඳහන් වෙනව නේද? ඔව් ස්වාමීනි, මම පිළිගන්නවා. රාජ්‍ය බුද්ධි සේවයේ මීට කලින් එවපු හැම බුද්ධි තොරතුරු ඇතුළත් ලේඛනයකටම වඩා මේ ලේඛනය තුළ ත්‍රස්තවාදීන් පිළිබඳව සවිස්තරාත්මක තොරතුරු තිබුණා. සහරන් ගැන, ඔහුගේ සහෝදරයන් වන රිල්වාන් සහ ෂේන් ගැන, මාවනැල්ලේ බුදු පිළිම කැඩීමට සම්බන්ධ වුණු සාදික් සහ ෂාහික් ගැන වගේම සිනමන් ග්‍රෑන්ඩ් සහ ශංග්‍රීලා හෝටල්වලට බොම්බ ප්‍රහාර එල්ල කරපු ඉබ්‍රාහිම් සහෝදරයන් ගැනත් මේ ලේඛනයේ පැහැදිලිවම තිබුණා. හැබැයි මට තියෙන ප්‍රශ්නේ, මෙච්චර තොරතුරු තියෙන ලේඛනයක් ඇයි අන්තිම මොහොතේ මට එව්වේ කියලා. ඉතින් ජයසුන්දර මහත්මයා, ඔයා ඕක සුවිශේෂී බුද්ධි ලේඛනයක් කියලා අවධානය යොමු කළා නම් ඒ සම්බන්ධයෙන් ගන්න ක්‍රියාමාර්ග මොනවද? ස්වාමිනි, තොරතුරු කොච්චර සවිස්තරාත්මක වුණත් මේ විස්ස හවස ඒපු ලේඛනයෙන් පැහැදිලිවම කියවෙනවා වාර්තා වී ඇති බුද්ධි තොරතුරු ගැන තවදුරටත් විමර්ශන කරනවා කියලා. ඒ කියන්නේ ඒ වෙද්දිත් රාජ්‍ය බුද්ධි සේවයට ස්ථාවරත්වයක් තිබුණේ නැහැ, ප්‍රහාරයක් එල්ල වෙනවා කියලා. ජයසුන්දර මහත්මයා, මම යෝජනා කළොත් ශ්‍රී ලංකා පොලිසියේ දුර්වලතාවයක් නිසා මෙම ප්‍රහාරය එල්ල වුණා කියලා
ඔබ මොකද කියන්නේ? මේ අවාසනාවන්ත සිදුවීමෙන් පස්සේ හුඟ දෙනෙක් මේකට පොලිස් ප්‍රතිවරයා විතරක් වග කියන්න ඕනේ කියලා කිව්වා. මං හිතන්නේ ඔබතුමිය මේ ප්‍රශ්නේ අහන්නෙත් ඒ හින්දා. සිද්ධිය වෙද්දී රටේ හිටපු පොලිස් ප්‍රතිවරයා විදිහට මට මේ ගැන වගකීමක් තියෙනවා. කිසිම වෙලාවක මං මේ දේවල් ගැන දන්නේ නැහැ කියලා කියන්නේ නැහැ. එහෙම කියන්න බෑ. වගවීමක් තියෙන එකම තැනත්ත මම නෙමෙයි. පොලිසිය දුර්වලතාවයක් නිසා මේ සිද්ධිය වුණා කියන එක මං පිළිගන්නේ නැහැ. අතිශය පාරිසරික සංවේදී කලාපයක් වන උමාඔය පහළ ද්‍රෝණියේ මහා පරිමාණ වන විනාශයක් සිදු වෙමින් පවතින බව ප්‍රදේශවාසීන් පවසනවා. ටිකක් අපහසු තැනක් උමාඔය පහළ ද්‍රෝණිය තමයි මේ ඉන්නේ. විශේෂයෙන්ම ඌව පර්ණගම සහ හාලියල මැතිවරණ කොට්ටාස දෙක වෙන් වෙන්නේ උමාඔය මේ කොටසින්. මේ ස්ථානයේ මේ වෙනකොට ඉවක් බවක් නැතුව කුබුග්ගස් සංහාරයට ලක් වෙලා බලධාරී කිසි කෙනෙක් මේ මහා පාරිසරික විනාශයට අවධානය යොමු කරන්නේ නැහැ. හාලියල හා ඌව පරණගම මැතිවරණ කොට්ටාෂ වෙන් කෙරෙන රඹුක්පොත්ත ප්‍රදේශයේ උමාඔය දෙපස දැවැන්ත කුඹුක්ගස් රැසක් මේ වන විට කපා දමා තිබෙනවා. මෙම ප්‍රදේශයේ කුඹුක්ෂාක වැඩි වශයෙන් පවතින අතර එම කලාපය ජලපෝෂක ප්‍රදේශයක් ලෙසයි සැලකෙන්නේ. දැව ජාවාරම්කරුවන් මෙම වටිනා ශාක යාන්ත්‍රිකකියත් උපයෝගී කරගනිමින් කපා දමා රැගෙන ගොස් ඇති බවට සාධක දැකගත හැකි. වසර සිය ගණනක් පැරණි මෙම ශාක කපා දැමීමේ හේතුවෙන් උමාඔයට මෙන්ම පාරිසරික සංවේදී කලාපයට දැඩි හානියක් සිදුවන බවයි ප්‍රදේශවාසීන් පෙන්වා දෙන්නේ. රටේ ජනතාවකේ උන්නති උදෙසා භික්ෂුන් වහන්සේ අතීතයේ මෙන්ම වර්තමානයේත් ඉටු කරමින් සිටින්නේ අමිල සේවාවක්. සංවර්ධන ක්‍රියාදාමයට දායකත්වයේ සපයමින් සමාජයට ආදර්ශයක් ලබා දෙන මහා සංගරුවන පිළිබඳව අපට වාර්තා වුණේ නාත්තන්ටිය ප්‍රදේශයෙන්. වසර ගණනාවක් තිස්සේ පුරන්න පැවති අක්කර 10කට අධික කුඹුරයායක් අස්වැද්දීමට වීරහේන පිරිවෙන් විහාරස්ථානයේ භික්ෂුන් වහන්සේ පියවරගෙන ඇත්තේ රජයේ ක්‍රියාවට නන්වා ඇති සංවර්ධන ක්‍රියාදාමයට දායකත්වය ලබා දෙමින් විහාරාධිපති පූජ්‍ය නිවන්දම ධම්මිස්තර ස්වාමින් වහන්සේගේ මූලිකත්වයෙනුයි මෙම වැඩපිළිවෙල ක්‍රියාත්මක වන්නේ. පිරිවෙන් ශිෂ්‍ය භික්ෂුන් වහන්සේ මෙන්ම එහි අධ්‍යාපනය හදාරන සිසුන්ද මෙම කාර්යයට නොපිරිහෙලා තම දායකත්වය ලබා දෙනවා. පොඩි හාමුදුරන් වහන්සේලා ඒ වගේම ඉගෙන ගන්න දරුවෝ එකතු වෙලා තමයි මේ පුරන් කුඹුරු යාය අස්වද්දන්නට කටයුතු කරේ. විශාල භූමි ප්‍රමාණයක් අපේ මේ පුංචි සාමණේරයන් වහන්සේලා එකතු වෙලා නිවාඩු කාලය තුළ අස්වැද්දීමේ කටයුතු ආරම්භ කළා. පුරන් කුඹුරු උදේහවා දැක දැක අහක බලාගෙන යන අයට ආදර්ශයක් වෙලා තමන්ගේ ප්‍රදේශය තුළ තියෙන තමන්ට අයිතිව තියෙන පුරන් කුඹුරු අස්වද්දන්න ඕනේ කියන ආකල්පය ඇති කිරීමේ අදහස පෙරදරි කරගෙන කාටත් ආදර්ශයක් වෙන්න මේ වැඩ කටයුත්තට අත ගහලා තියෙනවා. හක්කපටස් හැපීමෙන් මුඛයට හානි වූ ඇතින්නක තම පැටවාද සමග මැදිරිගිරිය විජයපුර ගම්මානයේ සැරිසරමින් සිටිනවා. සෝමාවිතී ජාතික වනෝද්‍යානයේ සිට ආහාර සොයා පැමිණි ඇතින්නකුයි මෙසේ අනතුරට ලක්ව ඇත්තේ. හක්කපටස් පුපුරා යාමෙන් මුඛයට දැඩි හානි සිදුව ඇති මෙම ඇතින්න තම පැටවාද සමගින් විජේපුර ගම්මානයට පැමිණ තිබෙනවා. මේ පිළිබඳ ගම්වාසීන් මැදිරිගිරිය වනජීවී කාර්යාලයේ දැනුවත් කිරීමෙන් අනතුරුව එහි පශු වෛද්‍ය නිලධාරීන් ඇතින්නට ප්‍රතිකාර කිරීමට පියවර ගත්තා. අවුරුදු 20ත් 25ත් අතර වයසේ පසුවන මෙම ඇතින්න සමග පැටවා ගමන් කිරීම නිසා ප්‍රතිකාර ලබා දීමට පැමිණි නිලධාරීන්ට දැඩි බාධා එල්ල වුණා. ඇතින්න කලහකාරී ලෙස හැසිරෙමින් එම නිලධාරීන් පසුපස හඹා ඒම පවා සිදු කළ බවයි අප වාර්තාකරුවන් සඳහන් කළේ. මේ අතර ගාල්ල අක්මීමන අංගොක්කාවල හල්ගස්මුල්ල ඉඩමක ගැඹුරු ළිඳකට වැටී සිටි අඩි 9ක පමණ දිගින් යුත් ගැට කිඹුල කුබේරා ගැනීමට හික්කඩුව වනජීවී නිලධාරීන් සමත් වුණා. ගොඩටගත් කිඹුලා බූන්දල වනෝද්‍යානය වෙත රැගෙන යාමටයි කටයුතු කෙරුණේ. එත් සමගින් අපගේ මධ්‍යහන ප්‍රවෘත්ති විකාශය මේ නිමාවට පත්වෙනවා. ජලිතමය මුපැයින් පැය ප්‍රවෘත්ති විකාශය සමගින් ඔබට සුබ දවසක්.